අදත් ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ SKNIP YouTube channel එකේ තවත් අලුත්ම වීඩියෝ එකක් එක්ක. හරි. අපි මීට කලින් පාඩම් කිහිපයක්ම ඉවර කරගත්තානේ. අද අපිට කතා කරන්න තියෙන්නේ set and relation කියන තවත් අලුත් කොටසක්. මේකෙදි අපි මූලික කොටස් 13ක් විතර කතා කරනවා. ඒකෙදි අද අපි කතා කරන්නේ set වර්ග 9ක් ගැන. එහෙම නැත්නම් කුලක. මේ කුලක යටතේ අපි ප්‍රධාන කොටස් 13ක් කතා කරනවා. මෙන්න මේ 13න් මුල්ම කොටස් 9 තමයි අද අපි කතා කරන්නේ. එහෙම නැත්නම් මුල්ම set 9 තමයි අද අපි කතා කරන්නේ. වැඩි කතා නැතුව දැන් අපි අපේ වීඩියෝ එකට ගිහිල්ලා බලමු මොනවද මේ set 9 කියලා. හරි. අද අපි මේ ඇවිල්ලා ඉන්නේ set and relation කියන අලුත් පාඩමේ පළවෙනි දවසට. හරි. මේකෙදි අපි කුලක ගැන තමයි ගොඩක් කතා කරන්නේ. අපි මුලින්ම බලමු empty set or null set කියන්නේ මොකක්ද කියලා. මෙන්න මේ කියන්නේ අපි මොකක් හරි කුලකයක් ගත්තොත් ඒක හිස් කුලකයක් නම් ඒකට අපි කියනවා empty set හරි null set හරි කියලා. උදාහරණයක් විදියට අපි මේක මෙන්න මේ විදියට තමයි නිරූපණය කරන්නේ. ඔයාලට පේනවා ඇති මේ කුලකයට කිසිම අගයක් අදාළ වෙන්නේ නැහැ. ඒ කියන්නේ හිස් කුලකයක් තමයි මෙන්න මේ A කියන්නේ. මේක අපි නිරූපණය කරන්නේ මෙන්න මේ විදියට. ඊළඟට අපිට මෙන්න මේ ආකාරයටත් මේ null set එහෙම නැත්නම් empty set එක නිරූපණය කරන්න පුළුවන්. හරි. උදාහරණයක් විදියට අපි මෙන්න මේක ගමු. A කියන කුලකේ 5ට වැඩි 6ට අඩු natural numbers තියෙන කුලකේ. 5ට වැඩි 6ට අඩු එහෙම කිසිම ඉලක්කමක් නැති හින්දා අපිට මෙන්න මේක empty set එකක් එහෙම නැත්නම් null set එකක් විදියට හඳුන්වන්න පුළුවන්. null set එකක් empty set එකක් කියන එක කිසිම වෙලාවක මෙන්න මේකට සමාන වෙන්නේ නැහැ. මොකද මේක ඇතුලේ එක අගයක් හරි තියෙනවා. empty set කියන්නේ මේ විදියට කිසිම අගයක් නැති එකක් හින්දා මේක ඇතුලේ මේ විදියට බිඳුවක් තිබ්බොත් ඒක empty set එකක් නෝ null set එකක් විදියට අපි බාරගන්නේ නැහැ. හරි. ඊළඟට යන් අපි දෙවෙනි එකට. දෙවෙනි එක අපිට මෙන්න මේ විදියට බලා ගන්න පුළුවන් single tone set කියන එක. එකකින් අපි කියන්නේ අපේ මේ කුලකයේ ඇතුළට එක එලිමන්ට් එකක් විතරක් තියෙන කුලක අපිට මෙන්න මේ විදිහට හඳුන්වන්න පුළුවන්. උදාහරණයක් විදිහට මේ capital A කියන කුලයකට අදාළ වෙන්නේ මෙන්න මේ simple A කියන එලිමන්ට් එක විතරයි. ඒ කියන්නේ එක එලිමන්ට් එකක් අයිති වෙන කුලකයක්. උදාහරණයක් විදිහට අපි මෙහෙම ගමු 5ට වැඩි 7ට අඩු natural numbers. එතකොට අපිට 6 කියන natural number එක බලා ගන්න පුළුවන් වෙනවා. 6 විතරයි මේ කුලයකට අයිති වෙන්නේ. ඒකින්ද මෙන්න මේකත් මෙන්න මේ ගණයට අයත් වෙන කුලකයක් විදිහට අපිට හඳුන්වන්න පුළුවන්. ඊළඟට අපි යමු තුන්වෙනි එකට. මේ විදිහට අපි හඳුන්වන්නේ අපි යම්කිසි කුලකයක් ඇතුලේ තියෙන එලිමන්ට් ගාන දන්නවනම් අන්න ඒ කුලකයට අපි මෙන්න මේ විදිහට කියනවා. උදාහරණයක් විදිහට අපි මෙන්න මේක ගමු. the set of all colors in the rainbow. ඒ කියන්නේ rainbow එකේ ඒ කියන්නේ දේ දුන්නේ තියෙන පාට මොනවද කියලා අපි දන්නවා. පාට කීයක් තියෙනවද කියලා අපි දන්නවා. අන්න ඒ වගේ අපි කුලයකට අයත් වෙන එලිමන්ට් ගාන දන්න කුලක වලට තමයි මෙන්න මේ විදිහට අපි හඳුන්වන්නේ. මෙන්න මේ විදිහට අපිට හඳුන්වන්න 1 2 3 4 5 7 කියලා එලිමන්ට් 7ක්. ඊළඟට අපි දෙවෙනි උදාහරණය ගන්නවා the set of 5 girls number of boys. ගෑනු ළමයි 5 දෙනෙක් අතර ඉන්න පිරිමි ළමයි ගන්න. ඒක අපි දන්නවා. ගෑනු ළමයි 5 දෙනෙක් අතර පිරිමි ළමයි 0යි. එතකොට මේක null set එකක්. එතකොට මේ කුලකයට කිසිම එලිමන්ට් එකක් නැහැ. මේක එලිමන්ට් 0ක් වෙන එකක් එතකොට. හරි. ඊට පස්සේ අපි යන්නේ infinite set කියන එකට. මේකෙදි අපි කතා කරන්නේ ප්‍රමාණයක් නැති කුලකයක් තමයි අපිට මෙන්න මේ විදිහට හඳුන්වන්න පුළුවන් වෙන්නේ. උදාහරණයක් විදිහට මම මෙන්න මේ උදාහරණය ගන්නම්. එකට වඩා වැඩි ඉලක්කම්. එකට වඩා වැඩි ඉලක්කම් කියලා ගත්තාම අපිට ඉලක්කම් ඕන තරම් ලියන්න පුළුවන් එකට වඩා වැඩි. මම මෙතනින් කිහිපයක් කියලා තියෙන්නේ. අන්න ඒ විදිහට අගයක් අපි දන්නේ නැති, ඒ කියන්නේ ප්‍රමාණයක්, එලිමන්ට් ප්‍රමාණයක් අපි දන්නේ නැති කුලක වලට කියනවා infinite set කියලා. හරි. ඊට පස්සේ අපි යනවා පස්වෙනි එකට cardinal number of a set කියන එක. cardinal number කියන්නේ අපි මොකක් හරි කුලකයක් ලියුවොත් මෙන්න මේ කුලකේ එලිමන්ට්ස් කීයක් තියෙනවද කියලා. උදාහරණයක් විදියට මම මෙන්න මේක ගන්නම්. set of the word of umpire කියන එකේ අම්පාර කියන වචනේ
අපිට අකුරු බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මේ විදිහට AMPR කියන එක. අපි එකම වචනේ එකම අකුර දෙතුන් පාරක් තිබ්බොත් ඒ එකම අකුර දෙතුන් පාරක් ලියන්නේ නැහැ. අපි එක අකුරක් එක පාරක් විතරයි අපේ කුලකයට ඇතුළත් කරගන්නේ. ඔයාලට පේනවා ඇති මෙතන ඒ අකුරු 3ක් තියෙනවා. හැබැයි අපේ මේ කුලකයට අපි දාගෙන ඉන්නේ එක ඒ අකුරක් විතරයි. එතකොට මෙන්න මේ කුලක ඇතුලේ තියෙන සම්පූර්ණ එලිමන්ට් ප්‍රමාණය 4යි. 1යි 2යි 3යි 4යි. අන්න ඒකට තමයි අපි කියන්නේ කාඩිනල් නම්බර් කියලා. මේ කුලකේ කාඩිනල් නම්බර් එක එතකොට 4යි. අපි මේ කාඩිනල් නම්බර් එක කියන එක පෙන්වුම් කරන්නේ මෙන්න මේ විදිහට අපේ කුලකේ නම වරහන් ඇතුලේ ලියලා ඒකට එහා පැත්තේ මෙන්න මේ විදිහට n අකුර ලියනවා. අපි දෙවෙනි උදාහරණය ගමු. බිංදුවට වඩා වැඩි 5ට වඩා අඩු සංඛ්‍යාවක්. අපිට එතකොට b ගේ කුලක විදිහට 1 2 3 4 කියන නම්බර්ස් 4 ගන්න පුළුවන්. මෙතනත් මේ කුලකයේ ඇතුලේ එලිමන්ට් තියෙනවා 4ක්. එතකොට මේ b ගේ කාඩිනල් නම්බර් එක වෙන්නේ 4යි කියන එක. ඊට පස්සේ අපි තුන්වෙනි එක ගමු. මෙන්න මේ විදිහට මේකේ කාඩිනල් නම්බර් එක කීයද? මේකේ කාඩිනල් නම්බර් එක අපිට 7ක් කියලා ගන්න පුළුවන්. මොකද මේ කුලකයේ ඇතුලේ එකිනෙකට වෙනස් එලිමන්ට් තියෙනවා 1 2 3යි 4යි 5යි 6යි 7යි. ඒක නිසා මේකේ කාඩිනල් නම්බර් එක වෙන්නේ 7 කියන එක. හරි. ඊට පස්සේ ඇවිල්ලා තියෙන්නේ අපේ 6 වෙනි එකට. 6 වෙනි එකට කියන්නේ equivalent sets කියලා. මේක යටතේ අපි කතා කරන්නේ මොකක් හරි කුලක දෙකක් තියෙනවා. මේ කුලක දෙකේම කාඩිනල් නම්බර් එකිනෙකට සමානයි නම් අපි අන්න ඒකට කියනවා equivalent sets කියලා. අපි උදාහරණයක් ගමු. මෙන්න මේ A කියන කුලකේ කාඩිනල් නම්බර් එක 5යි. ඒ වගේම මෙන්න මේ B කියන එකේ කාඩිනල් නම්බර් එක 5යි. එතකොට මෙන්න මේ දෙක equivalent set එකක් වෙනවා. ඒක අපිට මෙන්න මේ විදිහට සඳහන් කරන්න පුළුවන්. අපිට මෙන්න මේ විදිහට මේක ලියන්න පුළුවන්. ඒ වගේම මෙන්න මේ විදිහට A B විතරක් use කරලා ඒ කියන්නේ මේ කුලක දෙකේ මෙන්න මේ නම් දෙක විතරක් use කරලා ලියුවොත් අපිට මෙන්න මේ විදිහට ඊතල දෙකක් භාවිතා කරලා මෙන්න මේ equivalent set එකක් කියන එක අපිට පෙන්වන්න කරන්න පුළුවන්. මේ ඊතලේ නැත්තම් අපි මෙන්න මේ විදිහට කාඩිනල් නම්බර් දෙක සමානයි කියන එක පෙන්වන්න ඕනේ. හරි. අපි යමු 7 වෙනි එකට. 7 වෙනි එකෙන් අපිට කතා කරන්න තියෙන්නේ equal sets කියන එක. equal sets කියන එකෙන් අපි කතා කරන්නේ හැම අතින්ම එකිනෙකට සමාන elements තියෙන කුලක දෙකක් ගැන. උදාහරණයක් විදියට මම මෙන්න මේ A කියන කුලකේ ගන්නවා. මේ A කියන කුලකේ තියෙනවා මෙන්න මේ විදියට අකුරු 1 2 3 6ක්. ඊට පස්සේ මම ගන්නවා B කියලා කුලකයක්. මේ B කියන කුලකෙත් තියෙනවා අකුරු 6ක්. හැබැයි මේ A කියන කුලකේ තියෙන අකුරුම තමයි පොඩ්ඩක් එහෙම වෙලා B කියන කුලකේ තියෙන්නේ. මේ උඩ තියෙන අකුරු 6ම තමයි පොඩ්ඩක් තියෙන පිළිවෙල වෙනස් වෙලා මේ පල්ලෙහා කුලකේ තියෙන්නේ. මෙන්න මේ වගේ අවස්ථාවක් ආවොත් අපි මෙන්න මේකට කියනවා equal sets කියලා. equal sets එකක් හැම වෙලේම අපි කලින් කතා කරේ මොකද්ද set එක? මෙන්න මේක equivalent set එකක් වෙනවා. equal set එකක් හැම වෙලේම equivalent set එකක් වෙනවා. මේ තියෙන්නේ අන්න ඒක තමයි all equal sets equivalent set එකක් වෙනවා. හැබැයි all equivalent set කිසිම වෙලාවක equal set එකක් වෙන්නේ නැහැ. මොකද cardinal numbers සමාන වුණාට මේ equivalent set වල කුලක ඇතුලේ තියෙන මෙන්න මේ element සමාන වෙන්නේ නැති නිසා. සමාන වෙන්නත් පුළුවන්, සමාන නොවෙන්නත් පුළුවන්. හැබැයි හරියටම සමානයි කියන්න බෑ. හැබැයි මෙන්න මේ equal set වල අනිවාර්යයෙන්ම කුලක ඇතුලේ තියෙන element සමානයි කියන්නේ ඒ වගේ cardinal number සමානයි කියන එක. ඒක නිසා අනිවාර්යෙන් ඒවා equivalent sets විදියට අපිට ගන්න පුළුවන්. ඊට පස්සේ අපි යන්නේ 8 වෙනි එකට. 8 වෙනි එකෙන් අපි කතා කරනවා disjoint set කියන එක. මේකදී අපි කතා කරන්නේ කලින් කතා කරපු එකේ අනිත් පැත්ත වගේ දෙයක්. මෙන්න මේ විදියට A කියලා කුලකයක් ගත්තොත් ඒකේ තියෙනවා A B C කියලා element තුනක්. ඊට පස්සේ අපි ගන්නවා B කියලා එකක්. B කියන කුලකේ තියෙන්නේ අර A කියන කුලකේ තිබෙන්නේ නැති
A කියන කුලකේ නැති වෙනත්ම එලිමන්ට් තුනක් හෝ කීපයක්. එතකොට මෙන්න මේක අපිට කියන්න පුළුවන් disjoint set කියලා. මොකද මේ A කුලකේ තියෙන කිසිම එලිමන්ට් එකක් B කුලකෙත් නැහැ. B කුලකේ තියෙන කිසිම එලිමන්ට් එකක් A කුලකෙත් නැහැ. අපි තවත් උදාහරණයක් බලමු. අපි බලනවා මෙතන x is a prime number කියන එක. එතකොට අපිට මෙන්න මේ C කුලකයට මෙන්න මේ 2 3 5 7 11 කියන numbers ටික ගන්න පුළුවන්. ඊට පස්සේ අපි D කුලකයට ගන්නවා composite numbers කියන එක. එතකොට ඒකට එන්නේ 4 6 8 9 10 කියන එක. ඔයාලට පේනවා ඇති මේ C කුලකයේ තියෙන කිසිම number එකක් අපේ D කුලකේ අපිට බලා ගන්න හම්බ වෙන්නේ නැහැ. එතකොට මෙන්න මේ C සහ D කියන්නේ එකිනෙකට වෙනස් කුලක දෙකක්. ඒකට අපි කියන්න පුළුවන් disjoint sets කියලා. හැබැයි C වල තියෙනවා මෙන්න මේ විදිහට numbers 5. එතකොට මේකේ cardinal number එක 5යි. ඒ වගේම D වලත් තියෙනවා මේ විදිහට numbers 5ක්. හැබැයි ඒකෙත් cardinal number එක 5යි. එතකොට මෙන්න මේක cardinal number අතින් සමාන වෙන හින්දා මේකට අපිට කියන්න පුළුවන් equivalent set කියලා. ඔයාලට මතක ඇති P 6 වෙනියට කතා කරගෙන ඉන්න මේක equal set නෙමෙයි equivalent set කියන එක. cardinal number සමානයි නම් equivalent set. ඒක අපිට මෙන්න මේ විදිහට ලකුණු කරලා පෙන්වන්න පුළුවන්. අපි යමු ඊළඟ උදාහරණයට. අපේ 9 වෙනි උදාහරණේ definition of subset. මොකක්ද මේක? ඒකත් අපි උදාහරණයකින්ම බලමු. මේක අපි A කියලා කුලකයක් ගන්නවා. මේකේ තියෙනවා A B F කියලා එලිමන්ට් තුනක්. ඊට පස්සේ අපි ගන්නවා B කියලා කුලකයක්. B කියන කුලකේ තියෙනවා A B C F G R T කියලා එලිමන්ට් කිහිපයක්. හැබැයි මෙන්න මේ A එකේ තියෙන හැම එලිමන්ට් එකක්ම මෙන්න මේ B කියන කුලකේ තියෙනවා. මේ A කියන කුලකේ තියෙන හැම එලිමන්ට් එකක්ම මෙන්න මේ B කියන කුලකේ තියෙනවා. එතකොට මෙන්න මේ දෙක definition of subset කියලා අපිට හඳුන්වන්න පුළුවන්. ඒ කියන්නේ මේකේ තියෙන හැම එලිමන්ට් එකක්ම මෙන්න මේකටත් අදාළයි. උදාහරණයක් විදිහට අර උපකුලකයක් කියන්නේ අන්න ඒක තමයි මෙතනදී අපි කතා කරන්නේ. B ගේ උපකුලකයක් A කියන එක. හරි. ඒක අපිට මෙන්න මේ විදිහට සඳහන් කරන්න පුළුවන් B ගේ උපකුලකයක් A කියන එක. මේකද ඔයාලට පොඩි සූත්‍රයක් එහෙම නැත්නම් මතක තියාගන්න දෙයක් තියෙනවා. ඒ තමයි මේ number of subsets කියන එක සමාන වෙනවා දෙකේ n වෙනි බලයට. n කියන්නේ cardinal number කියන එක. හරි. අපි යමු ඊළඟ පිටුවට. මෙතනදී මේ symbol එක use කරන්නේ subset එකක් පෙන්වන්න කියලා තියෙනවා. ඒ වගේම මෙන්න මේ null set කියන එක අපේ හැම කුලකයකම subset එකක් විදිහට අපිට හඳුන්වන්න පුළුවන්. මොකද හැම කුලකයකම අනුකුලකයක් විදිහට එහෙම නැත්නම් උපකුලකයක් විදිහට අපිට මුකුත් නැති කුලකයක් හදාගන්න පුළුවන්. අපි දැන් බලමු උදාහරණයක්. මෙන්න මේ A කියන කුලකේ මම ගන්නවා AC කියලා. මේකේ subsets එතකොට අපිට ගන්න පුළුවන් දෙකේ n වෙනි බලය. n කියන්නේ මොකක්ද? cardinal number එක. cardinal number එක කියන්නේ මේ කුලකේ ඇතුලේ තියෙන element ප්‍රමාණය. මේක ඇතුලේ element දෙකක් තියෙනවා. ඒකෙන් අපි මෙතනින් දෙක දාගන්නවා. දෙකේ වර්ගය 4ක්. අපි බලමු දැන් මේ අපිට ලැබිලා තියෙන උපකුලක 4 මොනවද කියලා. පළවෙනි උපකුලක විදියට අපිට මේ null set එකක් එහෙම නැත්නම් මොකුත් නැති හිස් කුලකයක් බලා ගන්න පුළුවන්. දෙවෙනි කුලකේ විදියට අපිට A විතරක් ඇතුළත් කරලා උපකුලකයක් බලා ගන්න පුළුවන්. තුන්වෙනි උපකුලකේ විදියට අපිට C විතරක් ඇතුළත් කරලා උපකුලකයක් හදා ගන්න පුළුවන්. හතරවෙනි උපකුලකේ විදියට අපිට AC ඇතුළත් කරලා කුලකයක් හදා ගන්න පුළුවන්. හරි. අපි දැන් තවත් උදාහරණයක් බලමු. B ට තියෙනවා මේ විදියට එලිමන්ට් 3ක්. මේක අපිට subsets එතකොට දෙකේ n වෙනි බලය n කියන්නේ cardinal number එක. මේකේ cardinal number එක 3යි. මොකද එලිමන්ට් 3ක් තියෙන නිසා දෙකේ 3 වෙනි බලය 8යි. දැන් අපි බලමු මෙන්න මේ උපකුලක 8 හදාගන්නේ කොහොමද කියලා. මෙන්න මේ විදිහට අපිට පුළුවන් වෙනවා මෙන්න මේකේ උපකුලක 8 හදාගන්න. පළවෙනි එක හිස් කුලකයක්. ඊට පස්සේ D E F කියලා වෙන වෙනම තනි තනියෙන් කුලක 3ක් හදාගන්න පුළුවන්. ඊට පස්සේ D E D F F E කියලා අපිට දෙක දාලා
කුලක 3ක් හදාගන්න පුළුවන්. ඊට පස්සේ 8 වෙනි කුලක විදිහට අපිට මේ තුනම එකකට දාලා එක කුලකයක් හදාගන්න පුළුවන්. මේ විදිහට අපිට පුළුවන් මෙන්න මේකේ උප කුලක 8 එනට සබ්සෙට් 8 ක්‍රියේට් කරගන්න. මෙන්න මෙතෙන් එනකන් විතරයි අද වීඩියෝගෙන් අපි කතා කරන්නේ. අපි ඊළඟ වීඩියෝගෙන් කතා කරමු මෙන්න මේ ගැන තව මොනවද අපි දැනගන්න ඕනේ අපිට දැනගන්න තියෙන්නේ කියලා. දැන් ඔයාලට හොඳ අවබෝධයක් ලැබෙන්න ඇති කියලා මම හිතනවා. මෙන්න මේ set and relation වල එහෙම නැත්නම් කුලකවල මූලික කොටස් 9 ගැන ඒ වගේ වෙනස්කම් කරාම අපිට මොන විදිහටද භාවිතා කරන්න පුළුවන් මේවට උදාහරණ මේ හැමදේම අද අපි කතා කරා. වීඩියෝ එකකට ගොඩක් වැදගත් වෙයි කියලා මම හිතනවා. වීඩියෝ ගැන ඔයාලගේ අදහස් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් විදිහට අපිට යොමු කරන්න. ඒ වගේම මේ වගේ වටිනම අලුත්ම වීඩියෝ බලන්න ඔයාලා අපේ channel එක subscribe කරලා එකතු වෙන්න. ඒ වගේම අපි වීඩියෝ එකක් දාපු ගමන්ම ඔයාලා ළඟටම ගෙන්න ගන්න. ඊට හැබැයි තියෙන bell icon එකත් මෙන්න මේ විදිහට all දාලා තියාගන්න. ඒ වගේම ඔයාලට පුළුවන් අපේ channel එක about එකට ගිහිල්ලා about එකේ පල්ලෙහා තියෙනවා මෙන්න මේ විදිහට අපේ Facebook page එක, Instagram page එක, ඒ වගේම Telegram group එක සහ WhatsApp group එක, ඒ වගේම මගේ personal WhatsApp account එක වගේම Telegram account එකත් මෙන්න මේ about එකේ ඔයාලට තියෙනවා. ඔයාලට ඒ හරහා මාව contact කරගන්න පුළුවන්. ඒ වගේම අපේ banner එකේ මෙන්න මෙතනත් Facebook, Instagram, Telegram සහ WhatsApp group එකේ ඒ වගේම WhatsApp මගේ account එකේ links තියෙනවා. ඔයාලට මෙන්න මේවා භාවිතා කරලත් මාත් එක්ක සම්බන්ධ වීමේ හැකියාව තියෙනවා. තවත් මේ වගේ වටිනම අලුත්ම වීඩියෝ එකකින් අපි එනකන් මෙන්න මේ වීඩියෝ ටිකත් ඔයාලා බලලා නැත්නම් මෙන්න මේ වීඩියෝ ටිකත් ඔයාලා බලන්න.